අද මං ඔයාලට කියලා දෙන්න යන්නේ තමන්ගේ ඊමේල් එකේ ඩේටා බ්‍රීච් වෙලාද නැද්ද කියලා හොයාගන්න විදිය ගැන. ඉතින් අපි වැඩි කතා නැතුව යන් වීඩියෝ එකට. ඉතින් ඔයා මේකට පළවෙනිටම කරන්න ඕනේ ඔයාගේ වෙබ් බ්‍රවුසර් එක ඕපන් කරගන්න එක. ඊට පස්සේ මෙන්න මේ වෙබ්සයිට් එක ටයිප් කරගන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මෙතන ඔයා ටයිප් කරන්න ඕන ඔයාගේ ඊමේල් එක. ඉතින් මම මෙතන මගේ ඊමේල් එක ටයිප් කරලා පෙන්නන්නම්. බලමු ඊමේල් එකේ ඩේටා බ්‍රීච් වෙලාද කියලා. දැන් මේ මෙතන පෙන්නනවා මේ කිසිම ඩේටා බ්‍රීච් එකක් වෙලා නෑ කියලා. ඉතින් මම මේකට උදාහරණයක් විදියට ඩේටා බ්‍රීච් වෙච්ච ඊමේල් එකක් ටයිප් කරලා පෙන්නන්නම්. අපි බලමු ඒකේ කොච්චර ඩේටා බ්‍රීච් වෙලාද කියලා. දැක්කනේ මේ ඊමේල් එකේ ඩේටා බ්‍රීච් වෙලා කියලා තමයි පෙන්නන්නේ. ඉතින් මෙන්න මේ විදිහට තමයි කොහොමද ඊමේල් එකක් ඩේටා බ්‍රීච් වෙලාද නැද්ද කියලා හොයාගන්නේ. මෙන්න මේ විදිහට තමයි. මට ඕනේ මෙන්න මේ දේ ඔයාලත් එක්ක ෂෙයා කරගන්න. ඉතින් සුපුරුදු විදිහට ටෙක් වින් YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම මේ වීඩියෝ එක දන්න කෙනෙක් හැම කෙනෙක්ටම ෂෙයා කරන්න. ඊළඟට අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හමු.